අපි අද මේ පිකටින් ව්‍යාපාරයේ දියත් කරේ අපේ කොරෝනා වසංගතයත් සමග අපි සෞඛ්‍ය සේවාව මුහුණ දෙන ගැටලු රාශියකට විසඳුමක් ලබා ගැනීමේ අරමුණින්. ඒ අනුව අපි ඉල්ලන්නේ අපිට අවශ්‍ය පහසුකම් ටික සහ ප්‍රවාහන පහසුකම් ඒ අවශ්‍ය රෝගී සත්කාරය සඳහා අවශ්‍ය පහසුකම් ටික ලබා ගැනීමට. මොකද සෞඛ්‍ය සේවය මේ වසංගතයට ගොදුරු වුණොත් අපිට සාමාන්‍ය ජනතාවට සපයන සේවාව සපයන්න බැරුව යනවා. ඒ නිසයි අපි අද මේ පිකටින් ව්‍යාපාරය දියත් කළේ. විශේෂයෙන්ම ප්‍රවාහනය සඳහා හරිහමං ප්‍රවාහන පහසුකමක් ලැබිලා නැහැ. ඒ වගේම ගර්භණී කාන්තාවන් සේවයට පැමිණීමේදී ඔවුන්ට අපි ඉල්ලීම් කරලා තියෙනවා ඔවුන්ව නිවාඩු ලබා දෙන්න කියලා. ඒ නිවාඩු ලබා දීම තාමත් නිසියාකාරව සිද්ධ වෙන්නේ නැහැ. ගර්භණී අයට සේවයට පැමිණිලා සේවා කිරීමේ අපහසුතාවයේ තිබෙනවා. ඒ වගේම අපිට කොරෝනා සේවාවන් වෙනුවෙන් විශේෂ දීමනාවක් ලබා දෙන්න කියලා අපි ඉල්ලීමක් කරලා තියෙනවා. ඒක තාම ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒ නිසා විශේෂ දීමනාව ලබා දීමත් අපේ මූලික අරමුණක් වෙලා තියෙනවා. ඒ වගේම අතිකාල සේවය සඳහා ගෙවීම් කටයුතු නිසියාකාරව සිද්ධ වෙලා නැහැ. ඒ අතිකාල සේවාවන් සඳහා ගෙවීම් කරන්න කියලා අපි ආණ්ඩුවට බලපෑම් කරනවා. ඒ වගේම සියලු වෘත්තීය සමිති එකතු වෙලා මේ ක්‍රියාමාර්ගය aran තියන්නේ අවුරුදු එකහමාරක් තිස්සේ කොරෝනා එක්ක වැඩ කරපු අපිට අවශ්‍ය කරන වෘත්තිමය පහසුකම් ලබා දීමේ විශේෂ උමනාව තියෙන නිසායි. සුවසේවයේ සැලකෙනකොට හෙදියන් ඇත්තටම වැඩිපුර කාන්තාවන් තමයි හෙද සේවයේ නියරත වෙලා ඉන්නේ. එතකොට පොදුවේ හැමෝටම වගේ ගර්භණීතාවය කියන ධර්මතාවයට හෙදියටත් නතු වෙන්න සිද්ධ වෙනවා. එතකොට ගර්භණී හෙද අම්මව ආරක්ෂා කරන්න ඕන කරන චක්‍රලයක ප්‍රමාද කරන්නේ නැතුව අපිට ඒ සේවය ලබා දෙන්න කියන එකත් අපි මේ පිකටින් එකෙන් ඉල්ලා සිටිනවා. ඔව් ඇත්තටම අපි ඒකට ගරු කරනවා ඒ නිවාඩු දෙනවා කියන කතාවට ඒ චක්‍රලයක පුළුවන් තරම් ඉක්මනින් අපිට ලබා දෙනවා නම් අපි ගොඩක් ඒ ගැන සතුටු වෙනවා. අපි මාස 15ක් 30 විතර මාස 15ක් විතර ඉඳන් මේ කොවිඩ් වසංගත තත්ත්වයත් එක්කලා රෝගී සත්කාර සේවාව කරගෙන යනවා. නමුත් බොහෝම ප්‍රශ්න ගොඩක් මැද තමයි මේක කරගෙන යන්නේ. ඉතින් බලධාරීන්ට අපි දීප විතරම කතා කරා. වෘත්තීය සමිතිය විතර හැම වෘත්තීය සමිතියක්ම නියෝජන විදියට අපි කතා කරලා අපේ ඊළියෙන් ඉදිරිපත් කරා. ඔවුන් මෙතනදී ඇතුළු බලධාරීන්ට බල කරා. අපි මේ සඳහා සාධාරණ ඉදිරිපත් දෙන්න කියලා. නමුත් දිගින් දිගටම අපිට කුඩම්මගේ සැලකිලි තමයි හම්බුනේ. මේ වෙනකන් සාධාරණ ඉදිරිපත් හම්බුනේ නැති නිසා තමයි කරන්න දෙයක් නැති නිසා අපි රෝගීන් අමාරුවේ දාන්නේ නැතුව රෝහල් සේවාවත් අකණ්ඩව පවත්වාගෙන යමින් තමයි මේ අකණ්ඩ නිහඬ සත්‍යග්‍රහය අපි මේ පොඩි වෙලාවකට කරන්නේ. සෞඛ්‍ය බලධාරීන් ගෑස් ඇරෙන්න කියන එක අපි කියන්නේ. ඉතින් මෙතනින් අපිට සාධාරණ විසඳුමක් නැති වුණොත් අපිට ඉන් එහාට වෙනත් පියවරකට යන්න දැඩි පියවරකට යන්න අපි ලෑස්තියි.